Welcome to my channel. අද ඔයාලට කියලා තියෙන්නේ DS Academy YouTube channel එකත් එක්ක. අද මම ඔයාලට කියන්න යන්නේ SFI task එකක් අපි sproutgigs site එකේ කොහොමද කරන්නේ කියලා. එහෙනම් වැඩි කතා නැතුව අපි මේ වීඩියෝ එක තාමත් මගේ YouTube channel subscribe කරන්න නැත්නම් subscribe කරන්න bell icon එක click කරලා තියාගන්න වීඩියෝ එක ළඟටම ගෙන ගන්න වෙන නම් හරි එහෙනම් අපි යමු වීඩියෝ එකට. හරි ඉස්සෙල්ලාම මම යනවා මගේ sproutgigs site එකට. sproutgigs site එකට ගිහිලා මෙතන මේ category කියන එතන touch කරගන්නවා. එතන touch කරගත්තට පස්සේ ඔයාලා මෙතන පෙන්නවා sign up කියලා. ඔයා එතන tick mark එක දාලා apply කරගන්න. apply කරගත්තට පස්සේ ඔයා ටිකක් පහළට එන්න. පහළට ආවට පස්සේ මෙතන පෙන්නවා SFI sign up දන screenshot කියලා. ඔයා එතන touch කරගන්න. ඒ task එක උඩ touch කරගත්තට පස්සේ ඔයා මෙන්න මේ වගේ තැනකට එනවා. මේ වගේ තැනකට ආවට පස්සේ ඔයාට මෙතනින් දාලා තියෙනවා උඩින්ම දාලා තියෙනවා ඔයා කරන්න ඕන ටික අවශ්‍ය ටික. එතකොට ඔයාට මෙතනින් පහතින් දාලා තියෙනවා අවශ්‍ය proof ටික. මෙතනින් ඉස්සලාම පළවෙනි proof එක විදිහට last name එක Gmail එක SFI ID එකයි ඉල්ලලා තියෙනවා. මෙතන screenshot එකක් ඉල්ලලා තියෙනවා ඔයාගේ email එකට එන screenshot එක. හරි ඊට පස්සේ දැන් මම මෙතන මේ link එක copy කරගෙන මම එනවා මගේ Google Chrome browser එකට. Google Chrome browser එකට ඇවිල්ලා මම මෙතන මේ search bar එකේ search කරගන්නවා අරන් ආපු link එක. සර්ච් කරගත්තට පස්සේ ඔයා මෙන්න මේ වගේ වෙබ්සයිට් එකට එනවා. ඔයා ටිකක් මේකෙන් පහළට එන්න. පහළට ඇවිල්ලා නැවතත් ටිකක් උඩට ගිහිල්ලා හරි ඊට පස්සේ නැවතත් ඔයා ටිකක් පහළට එන්න. මේකේ ඉල්ලන ටික ඔයා ටිකක් පහළට ඇවිල්ලා මෙතන මේ sign up for free කියලා තියෙනවා. ඔයා ටිකක් නැවතත් උඩට යන්න. මේකේ නෙමෙයි අපි sign up වෙන්න ඕනේ. හරි මෙතන තියෙන මේ read more කියලා ඔයා නිල් පාට කොටුවක් ඇතුළේ ඔයා එතන ටච් කරගන්න. එතන ටච් කරගත්තාට පස්සේ ඔයා මෙන්න මේ වගේ තැනකට එනවා. මේ වගේ තැනකට ආවට පස්සේ මෙතන පෙන්නන මේ රෙජිස්ටර් කියලා ඔයා එතන ටච් කරගන්න. එතන ටච් කරගත්තාට පස්සේ ඔයාට මෙන්න මේ වගේ වෙබ්සයිට් එකකට එනවා. ඔයා මේ වෙබ්සයිට් එකේ තමයි ඔයා රෙජිස්ටර් වෙන්න ඕනේ. මේ affiliate registration කියන වෙබ්සයිට් එකේ. හරි දැන් මෙතන මේ first name එක ඉල්ලලා තියෙනවා. දැන් මම මෙතන first name එක විදියට DS කියලා ලබා දෙනවා. last name එක විදියට academy කියලා ලබා දෙනවා. ඔයාට මෙතන email address එක ඉල්ලලා තියෙනවා. ඔයා මෙතන ඔයාගේ email address එක ලබා දෙන්න. දැන් මම මගේ email address එක ලබා දෙනවා. හරි email address එක ඔයා ටයිප් කරගත්තට පස්සේ මෙතන තියෙන මේ confirm email address කියලා ඔයා එතන ටච් කරගන්න. එතන ටච් කරගත්තට පස්සේ ඔයාට මෙතන password කියලා තියෙනවා. ඔයා එතන ඔයාට කැමති password එක ලබා දෙන්න. ඊට පස්සේ මෙතන confirm password කියලා තියෙනවා. ඔයා එතන ඉස්සරහා ලබා දුන්නු password එක මෙතන ලබා දෙන්න. ලබා දුන්නාට පස්සේ ඔයාට මෙතන පහතින් දාලා තියෙන country කියලා. ඔයා මෙතන country කියන එතන ටච් කරගත්තට පස්සේ ඔයා මෙන්න මේ වගේ තැනකට ආවට පස්සේ ඔයා ටිකක් පහළට එන්න. පහළට ආවට පස්සේ S අකුරෙන් තියෙනවා ඔයාට ශ්‍රී ලංකා කියලා. ඔයා එතන ටික් මාක් එක දාලා මෙතන I want to start earning money now කියලා තියෙන නිල් පාට කොටුවක් ඇතුලේ තියෙන තැන ටච් කරගන්න. එතන ටච් කරගත්තට පස්සේ ඔයා මේ වෙබ්සයිට් එකේ නිවැරදිව රෙජිස්ටර් වෙලා අවසන් ඔයාට මෙතන උඩින් පෙන්නනවා මේ notification එකක් විදිහට ඇවිල්ලා තියෙනවා ඔයාගේ email එකට email එකක්. හරි දැන් යනවා මගේ email එකට. Gmail එකට ගියාට පස්සේ ඔයාට මෙතන ඇවිල්ලා තියෙනවා ඔයාට email එකක් උඩින්ම මෙතන SFI කියලා. එතන ටච් කරගත්තට පස්සේ ඔයාට උඩින්ම පෙන්නනවා welcome to SFI DS කියලා. ඔයා මෙතන මේ SFI කියන තැන to me කියන තැන ඊතලය පහළට තියෙනවා. ඔයා එතන ටච් කරගත්තට පස්සේ ඔයාගේ date එකත් එක්කම වැල්ලා තියෙනවා. ඔයා මේකේ screenshot එකක් ලබා ගන්න. ඔයාගේ දෙවෙනි proof එක විදියට ඉල්ලලා තියෙන මෙන්න මේ screenshot එක. දැන් යනවා මගේ sproutgigs site එකට. sproutgigs site එකට ආවට පස්සේ ඔයා මෙතනින් පහළට එන පහළට ඇවිල්ලා මේ දෙවෙනි proof එක කියන තැන choose file කියලා තියෙනවා. ඔයා එතන ටච් කරගන්න. එතන ටච් කරගත්තට පස්සේ ඔයාගේ phone එකේ එනවා ඔයාගේ gallery එට. ඔයා එතනින් ඔයා ලබාගත්තු screenshot එක ලබා දෙන්න. දැන් මගේ gallery එට ආවට පස්සේ මම ගහගත්තු screenshot එක ලබා දෙනවා.
හරි ස්ක්‍රීන්ෂොට් එක ලබා දුන්නාට පස්සේ පළවෙනි ප්‍රූෆ් එක විදිහට ඉල්ලලා තියෙනවා name එක last name එක සහ SFI ID එක. දැන් මම යනවා මගේ name එක ලබා ගන්න අර අපි රෙජිස්ටර් වුණ වෙබ්සයිට් එකට. එතන ගියාට පස්සේ ඔයාලා මෙතන පෙන්නනවා ඔයාගේ ප්‍රොෆයිල් එකේ පික් එක. ඔයා එතන ටච් කරගන්න. එතන ටච් කරගත්තට පස්සේ මේ account කියන එතන ටච් කරගන්න. එතන ටච් කරගත්තට පස්සේ ඔයා එනවා මෙතන මේ වගේ තැනකට. මේ වගේ තැනකට ආවට පස්සේ මෙතන උඩින් පෙන්නනවා account කියන තැන account info කියලා. ඔයා එතන ටච් කරගන්න. එතන ටච් කරගත්තට පස්සේ ඔයාට මෙතන පෙන්නනවා name එක. ඔයා name එක ලබා දෙන්න ඔයාගේ ඉස්සරහින් දාලා තියෙන මේ name එක දැන් මං දීලා තියෙන DS Academy කියලා. මං මේ name එක copy කරගන්නවා. copy කරගෙන මම යනවා මගේ sproutgigs site එකට. sproutgigs site එකට ඇවිල්ලා මෙතන පළවෙනි proof එකේ උඩ ටච් කරගෙන එතනට ලබා දෙනවා මම අරන් ආපු name එක. නැවතත් මම යනවා register වුණ site එකට. එතන ඉල්ලලා තියෙනවා ඔයාලා මෙතන පළවෙනි proof එකේ ඉල්ලලා තියෙනවා email address එක. email address එක. දැන් මම මෙතන මේ email address එක copy කර ගන්නවා. ඔයාගේ email address එක මතක නම් ඔයා එතන type කර ගන්නත් පුළුවන්. දැන් මම මෙතන email address එක copy කර ගන්නවා. copy කරගෙන මම දැන් යනවා මගේ sproutgigs site එකට. site එකට ගිහිල්ලා මම මෙතන අරන් ආපු email address එක paste කරගන්නවා. paste කරගත්තට පස්සේ ඔයාලා මෙතන තව ඉල්ලලා තියෙනවා SFI ID එක. SFI ID එක අපේ තියෙන්නේ Gmail එකේ. Gmail එකට අපට ආපු email එකේ තමයි තියෙන්නේ. දැන් මම යනවා මගේ Gmail එකට. Gmail එකට ගියාට පස්සේ මම මෙතන email එක උඩ touch කරගන්නවා. SFI email එක උඩ touch කරගත්තට පස්සේ ඔයා ටිකක් මෙතනින් පහළට එන්න. ටිකක් පහළට ආවට පස්සේ මෙතන තියෙනවා මේ SFI ID කියලා. ඔයා මෙතන මේ SFI ID එක copy කරගන්න. ඔයා මතක තියාගන්න මේ වරහන් දෙක ඉවත් කරලා මේ SFI ID එක ලබා දෙන්න. දැන් මම මගේ SFI ID එක copy කරගෙන මම යනවා මගේ sproutgigs site එකට. දැන් මම මෙතන SFI ID එක අරන් ඇවිල්ලා මෙතන paste කරගන්නවා. paste කරගෙන මම මෙතන මේ submit proofs කියන තැන touch කරගන්නවා. හරි එහෙනම් මෙහෙම තමයි අපි SFI task එකක් කරන්නේ. ඔයාලා මතක තියාගන්න ඔයා category කියන තැනට ගිහිල්ලා sign up කියන තැන ටික මාර්ක් දාලා apply කරගන්න. මේක දවසකට එකපාරක් හෝ දවස් දෙකකට එකපාරක් හරි දවස් තුනකට එකපාරක් හරි මේක මේ SFI task එක එන time එකක් මට කියන්න බෑ. ඔයාලා මෙතන මේ sign up එකට ගිහිල්ලා පොඩ්ඩක් search කරලා බලන්න. ඒතකොට තමයි ඔයාලට දවසේ කොයි වෙලාවෙ දෙන්න මට නම් උදේට තමයි මේ SFI task එක හම්බෙලා තියෙන්නේ. ඔයාලා උදේට ඇවිල්ලා මේ sign up කියන තැන tick mark එක දාලා apply කරලා බලන්න. ඒතකොට ඔයාලට මේ SFI task එක තියෙනවා නම් ඔයා මේ විදිහට මේකේ මේ task එක කරන්න පුළුවන්. හරි එහෙනම් මේ වගේ වීඩියෝ එකකින් ඊළඟ වීඩියෝ එකනොත් හම්බෙමු. මොකක් හරි ප්‍රශ්නයක් තියෙනවා නම් comment section එකේ දාන්න. නැත්නම් පහතින් දාලා තියෙන WhatsApp group එකටයි Telegram group එකට join වෙලා message එකක් දාන්න. Facebook group එකට join වෙලා page එකට like එකක් දාලා set වෙන්න. thank you විශ්වාස කළ වීඩියෝ එක බලුවට ඊළඟ වීඩියෝ එකෙන් හමු වෙමු.